JavaScript string methods වල අද අපි කතා කරන්න යන්නේ padStart සහ padEnd කියන methods ගැන. එහෙනම් අපි කෙලින්ම යමු intro එකට. අයිබම් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCode family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ ECMAScript 7 එකේ ආපු padStart සහ padEnd කියන methods ගැන. ඉතින් මේක සෑහෙන වටින method එකක්. එහෙනම් කෙලින්ම යමු demo එකට. demo එකේ මගේ මේ HTML page එකේ මම call කරලා තියෙනවා script.js file එක. එහෙනම් කෙලින්ම script.js file එකට යමු. මම හදන්න variable එකක් a කියලා. හරිද මම මේ variable එකට enter කරනවා අපි හිතමු number 6 හරිද මේ string variable එකක් විදිහට හරි 6 කියලා මම දානවා මම මේක console log කරනවා a කියන variable එක short and simple කෙලින්ම 6 කියලා පෙන්නුවා right දැන් හිතන්න මේ variable එකේ තියෙන value එක 6 මේක යනවා database එකට මේ database එකේ මේ field එකට අදාළ entry එකේ fixed length එකක් තියෙනවා ඒ කියන්නේ fixed width එකක්. ඒ width එකක්. ඒ කියන්නේ numbers 10ක විතර length එකක් තියෙන table එකේ value එකක්. හරිද? data table එකේ. database එකේ. හරිද? එතකොට මේකේ දුන්නේ එක ඉලක්කමයි. දැන් ඊතුරු ඉලක්කම් ටික fill වෙන්න ඕනේ මොකක් හරි එයා කියන ඉලක්කමකින්. මොකක් හරි එයා දෙන character එකකින්. දැන් මේකේ එක ඉලක්කමයිනේ. හැබැයි database එකට යනකොට ඒක ඉලක්කම් 10කින් වගේ fill වෙන්න ඕනේ. ඊතුරු ටික. හරිද? එතකොට ඒක අපි කරන්නේ කොහොමද? ඒක අපිට කරන්න පුළුවන් මෙන්න මේ padStart කියන එකෙන්. එහෙනම් මම මෙතන ලියමු මම මෙතන දැනට a කියන variable එකත් අරගෙන මම ඊළඟට ලියන්නම් මේකම copy කරලා මෙතන. හරිද? ඒ තමයි padStart. එතෙන්ට මම දෙන්න පුළුවන් මොකද්ද maximum length එක. මම කියන්නම් ඒක 10යි කියලා. හරිද? ඊට පස්සේ ෆිල් කරගන්න ඉතුරු ටික අපි කියමු කැපිටල් X කියලා නිකන් බලමු හරිද මම මේක සේව් කරනවා දැන් ඔයගලන්ට පේනවද X අකුරු වලින් ඔක්කොම තියෙනවා 6ත් ඇතුළුව හරිද මොකද්ද මේ වෙලා තියෙන්නේ X කීයක් තියෙනවද මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි Xම 9ක් තියෙනවා මේ ඉතුරු එක 10 වෙනි ඉලක්කම හැටියට මම මෙතන දානවා කියමු හිතමුකෝ මෙන්න මේ විදිහට 1 2 3 4 5 6 කියලා එතකොට x කීයක් එනවද x වලට එන්නේ 4යි ඒ කියන්නේ 10 වෙනකන් මේක ෆිල් කරගන්න දැන් මම මෙතනට ඉස්සරහට බිඳුව දාලා 1 2 3 4 5 6 7 8 9 කියලා දැම්මොත් x ඉලක්කමක් වැටෙන්නේ නැහැ ඇයි ඔක්කොම ෆිල් වෙලා තියෙන්නේ දැන් මම x කියපු හින්දානේ මම m අකුරක් ගැහුවා නම් කොහොමද M අකුරක් ගැහුවොත් මම මේ ඉලක්කම් ටිකක් මකන්න 7 වෙනකන් තියන්නකෝ එහෙනම් M දෙකක් මුලින්ම ගහනවා එතකොට ඊටු ටික අර මම දීපු string එක දැන් මොකක්ද උනේ padStart padding එකක් ඇඩ් කරගන්න කියන එක තමයි මේකෙන් කියන්නේ padding එකක් ඇඩ් කරන්න අපේ content එක අපේ CSS පාඩමේ අපි කරේ padding එකක් ඒ වගේ මේ content එකේ ඉස්සරහෙන් padding start ඉස්සරහෙන් ගහගන්න මම මේ කියන ඉලක්කම අපිට ඒක m ඒ කියන්නේ ඇල්ෆබෙට් එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඉලක්කමක් බිඳුව වගේ වෙන්න පුළුවන්. ඒතර ඊටු ටික බිඳුව වලින් මම 9 කියලා දැම්මොත් 9 කියලා එනවා. 1 කියලා දැම්මොත් 1 වෙනවා. ඉතින් ඒ විදිහට. ඒ කියන්නේ ඉතුරු වෙන හැම ස්පේස් එකක්ම ඒක ෆිල් කරගන්න. ඒතර ඒ data එක කෙලින්ම database එකට යන්න. හැබැයි user දීපු input එකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. user ට පේන්නේ user enter කරපු එක විතරයි. නමුත් අපි database එකට යවනවා නම් ඒ value එක convert කරලා අපිට අවශ්‍ය විදිහට අවශ්‍ය ෆෝමැට් එකකට තමයි අපි database එකට යවන්නේ. ඉතින් අපි ඒකට දැම්මොත් අපි x කියලා දැම්මොත් එතකොට ඒ විදිහට තමයි ඒක යන්නේ. ඒ ඉතුරු ටික fill කරගෙන. හරි. මේ padStart. එතකොට padEnd කියන්නේ මොකද්ද? එතකොට ඔයගොල්ලෝ දන්නවා start එකේදී ඉස්සරහින් මේක fill වුණා නම් end එකේදී කොහොමද වෙන්නේ? end එකේදී ඒක වෙන්නේ පිටිපස්සෙන්. මම මෙතන දාන්නම් padStart කියලා ඩබල් කෝට්ස් ඇතුලේ දාන්න. ඒතකොට ඔයගලන්ට ටිකක් හොඳට තේරෙනවා. මම මෙතන දාන්නම් padEnd කියලා ඩබල් කෝට්ස් ඇතුලේ. හරිද? හරි. දැන් බලන්න padStart එක ස්පේස් එකක් තියන්න. හරි. padStart එක.
ඉස්සරහෙන් තමයි x අකුර වැටුනේ. මොකද මම 10ක් විතර මැක්සිමම් මගයක් දුන්නා. 10ක් කියලා. හිතන්න මම මේ ඉලක්කම 20යි කියලා දුන්නා නම් පළවෙනි එක පළවෙනි පැරාමීටර් එක 20ක් කියලා දුන්නා නම් සම්පූර්ණ length එක මේ fix length එකේ 20ක් වෙනකන් x ෆිල් කරගන්න ඒ දීපු වැලියු එකට මම තව මෙතන දුන්නොත් කීපයක් ඉලක්කම් හැටියට එතකොට ඒ ටික පෙන්නනවා. දැන් අපි ගොඩාක් දැම්මොත් දැක්කනේ කිසි ප්‍රශ්නයක් නැහැ එහෙම වෙනවා. හැබැයි අඩු වුණාම තමයි ඒ ඉලක්කම් ටික ඒ විදියට ගහන්නේ. දැක්කද? දැන් අපි ලොකු ඉලක්කමක් දුන්නොත් එහෙම මුකුත් වෙන්නේ නැහැ. දැන් මම මේම ගහනවා කියමුකෝ. සෑහෙන දිග ඉලක්කමක් දාමු කියමු. එතකොට ඒ පැඩ් අපි දෙන x කියන වැලියු එක ඇඩ් වෙන්නේ නැහැ ඉස්සරහෙන් හෝ පිටිපස්සෙන්වත්. මොකද ඒ අපි දෙන 20ට වඩා කොහොමත් අපේ ස්ට්‍රින්ග් එක දිගයි. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. එයාට ආයි x කියන වැලියු x කියලා ගහන්න ඕනේ නැහැ. ඉතින් මේ ටික තමයි මට එහෙනම් ඕන වෙන්නේ ඕගොල්ලන්ට අද වීඩියෝ එකේ කියන්න padStart සහ padEnd කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකේ ඕගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති. මොකටද අපි padStart padEnd පාවිච්චි කරන්නේ? අපි padStart එකට අපි පාවිච්චි කරන්නේ parameters දෙකයි. පළවෙනි parameter එකේ තමයි ඒ අදාළ string එකේ සම්පූර්ණ width එක. ඒ කියන්නේ සම්පූර්ණ fixed length එක. ඒක 20ක් minimum. හරිද? ඒ 20ට වඩා හදිසියේදී වැඩි වුණොත් ඒක කොහොමද ඒ ස්ට්‍රින්ග් එක පෙන්වන්න. හදිසියේදී 20ට වඩා අඩු වුණොත් අර x කියලා අපි ඩිෆයින් කරන කැරක්ටර් එක පෙන්වන්න. ඒක ඇල්ෆබෙට් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒක ඉලක්කමක් වෙන්නත් පුළුවන්. ඒ විදිහට. එතකොට ඉස්සරහෙන් ඒ ඉලක්කම ගහන්න ඕන නම් ඒකට අපි padStart පාවිච්චි කරනවා. පිටිපස්සෙන් ඒ ඉලක්කම ඩිස්ප්ලේ වෙන්න ඕන නම් padEnd කියලා අපි පාවිච්චි කරනවා. හරි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.